ජනාධිපති අනුරකුමාර දිසානායක මහතා වෙත ලිපියක් යොමු කරමින් ඒ මහතා ඉල්ලා සිටින බව දැනුම් දී තිබෙනවා. බස්නාහිර පළාත් ආණ්ඩුකාරවරයා වශයෙන් තමා වෙත පැවරී තිබූ බලතල අනුව බස්නාහිර පළාතේ හා පළාත් රාජ්‍ය සේවයේ උන්නතිය සඳහා මෙන්ම ජනතාවගේ යහපත වෙනුවෙන් උපරිම ශක්තියෙන් කටයුතු කළ බවද ඒ මහතා අදාළ ලිපියෙහි වැඩිදුරටත් දක්වා තිබෙනවා. මෙතර උතුරු පළාත් ආණ්ඩුකාර පීඑස්එම් චාල්ස් මහත්මියද දුරින් ඉල්ලා සිටුණා. ඒ මහත්මිය තම ඉල්ලා සිටීමේ ලිපිය ජනාධිපති කාර්යාලයේ වෙත යොමු කර තිබෙනවා. මෙතර ඊයේ දිනේද තවත් පළාත් කිහිපයක ආණ්ඩුකාරවරු සිය දුරින් ඉල්ලා සිටන බවට දැනුම් දී තිබුණා. අනුර කුමාර් දිසානායක මහතා නව ජනපති ලෙස පත්වීමත් සමග ඉදිරි කටයුතු සංවිධානය කිරීමට අවශ්‍ය සහාය ලබා දීම සඳහා තමන් මෙම තීරණයකත් බවයි ඉල්ලා සිටු ආණ්ඩුකාරවරුන් පවසන්නේ.